Ayubowan ada අපිත් එක්ක ඉන්නවා චමින්ද පියුෂා Cinnamon Amugoda channel එකේ හිමිකරු අද වලකින් පුරුදු වෙන සරක් ඕපන් කරා. අපි ඒකට ආවා පුරුදු දෙන්නත් එක්ක. අපි බලමු අද චමින්දෙන් අහලා මොකද්ද මේ Cinnamon Amugoda අද මොකද්ද ආරම්භ කරන්නේ අලුත්ම වැඩේ. මොකද්ද මේක ගැන පොඩ්ඩක් අපිට කියන්න. ඔව් සිල්ලා සුබසකල ප්‍රාර්ථනා කරනවා. ඇත්තම මේ මම ඇත්තම බුදු වගා පැත්තෙන් තමයි ගොඩක් යොමු කරේ මේ වගා පැත්තෙන් පුරුදු වැඩි ඉතින් ප්‍රමාණික වැඩි ආදායමක් ගන්න එක කියලා දුන්න හැමෝටම එඩිෂන් කියලා යටි කුණු තරණ විදිය. එතකොට කොහොමද මේවා ක්‍රියේට් කරනවා ඒවා කියලා දෙන්නේ ඔක්කොම. එතකොට දැන් අපිට දැන් ගොඩ දෙනෙක් කෑ ගහනවා ඇයි මේ මිල සත්‍ය හැමෝම අහන්නේ. මිල හරි මේක එතකොට මේකේ අපි මම මේ ඇත්තට පණ ගත්තේ මේ කුණු වලට ලොකු මුදලක් කරන් දෙන්න. එතකොට මේ අපට මුළු වටේම තියෙන ගොඩක් කුරුඳු ගන්න ස්ථාන. එතකොට ඇයි ඒගොල්ලන්ව පාස් කරලා හරි විශේෂයෙන්ම ඔයා ගාවට එන්න ඕනේ මොකක්ද හේතුව කියලා පොඩ්ඩක් අපිට කියන්න. එහෙමයි. දැන් ඇත්තම කියන ගොඩක් වෙලෙන්දෝ කූට වෙලෙන්දෝ ඉන්න මුදලින් බයිසිකල් වලින් කුරුඳු ගන්න යනවා, කඩවල වලට යනවා. ඒක පොළ දෙනෙක් බලන්න මේ කුරුඳු ටික ඇත්තම ගොඩක් මහන්සිලා කරන්නේ. මම ඒකේ පස්සේ දෙන්නා කියන්නේ මේ කරන කල්ලා කට්ටිය මොකද්ද කරන්නේ? ඒකට මේකේ කුරුඳු කිලෝ 10ක් අරන් ගියාම පුළුවන් තරම් බලන්නේ ඒ කියන්නේ ඉඩම් හිමියව අපවතරපත් කරනොත් තෙත දිනනවා වේල්ලා මදි මේ තෙත දිනනවා කාර බලට කපනවා මේ එහෙම කියලා මේක කොහොම හරි කරලා ඒගොල්ලෝ ගන්නවනේ නොගෙන ඉන්නේ මේක කුරුඳු විකේ නැත්නම් කෙනෙම කියන්නේ පාඩුවක් නම් කෙනෙම මේ කඩේ වහන්න මම නම් එහෙමයි ඒක මේකේ පාඩුවක් නැහැ මේකෙන් ඉන්න ගොඩක් රජකරන කට්ටිය ඉන්න මේ ව්‍යාපාරේ ඒ රජකරන කට්ටියගේ තෝතැන්නක් කියලා තියෙන්නේ මේ සිනමන් මේ දැන් වර්තමානයේ කුරුදු කලුම්කරුවන්ට සහ වතු හිමියන්ට හම්බෙන මිල ගැන සෑහීමකට පැත්තෙන්න බෑ. ඉතින් මේකට ඔයා මොකද්ද හිතන්නේ කවුද වක් කියන්න ඕනේ? තැලුම්කරුවෝද වෙලෙන්දෝද නැත්නම් මොකද්ද හේතුව? වෙලෙන්දෝගේ මෙතන කියන්න බෑ. හරි? වෙලෙන්දෝගේ කියන්න බෑ. නමුත් මේ අපිට දැන් මේ කුරුදු වර්ග කරලා තියෙනවා C4 මුලින්ම ඇල්බගේට් එක ඇස්ට්‍රාගේට් එක C5 special C5 C4 H1 H2 කියලා එහෙම කුරුඳු ප්‍රභේද ගණනාවක් තියෙනවා. එතකොට ගොඩ දෙනෙක් මේක රට වලින් ඉල්ලීමක් ආව කුරුඳු ලංකාවේ හොඳ නිසා ලංකාවේ ලොකු ඕඩර්ස් ආවා. ඕඩර්ස් ආවන් පස්සේ එක රටවල වලින් ඒක කඩාප්පල් කරන්න තමයි මම දන්නේ නැහැ. ඒ කියන්නේ සල්ලි වලට වෙනද H2 H1 ඒ කුරුඳු වලට C45 වල මේගොල්ලෝ සහමයව කරා. C45 සම කරා. සමකරාන් පස්සේ මේගොල්ලෝ කරේ C45 වලින් අයින් වෙලා H1 H2 වලට ගියා. එතකොට මේගොල්ලෝ මොකද්ද කරේ මේකේ තනි කරම සම්පූර්ණ අපවිත්‍ර කුරුඳු තමයි යවුවේ. අපවිත්‍ර කුරුඳු යවීමෙන් ඒතර ඉඩම් හිමියන්ට ඕනේ සල්ලි. එයා දන්නේ නැහැ එයාට H1 නෙමෙයි H2ද කට්ට එකම නේ සල්ලි ඕනේ. එතකොට ඒකෙන් තමයි මේ ගොඩ දෙනක කුරුඳු තැලීමෙන් තමයි මේ කුරුඳු වලට මේ හානිය ඇත්තටම උනේ. එතකොට දැන් රජයෙන් ලබා දුන්න නොඑක් වගා ආධාර ඒ කියන්නේ නොමිලේ පෙර ලබා දුන්නා තව එක ආධාර ලබා දුන්නා ඒකින්ද ගොඩාක් පිරිස් කුරුඳු වගාවට යොමු වීම තුල එතකොට සැපියුමට සරිලන ඉල්ලුමක් වෙළඳපොළ නොමැතිවීම මේ කුරුඳු වෙළඳපොළට බලපාමක් තියලා තියෙනවා. ඒකම කියනවා නම් ලංකාවේ උත්තර කුරුඳුක් අපිට දෙන්න පුළුවන් ලංකාවේ 10% ප්‍රමාණයක් තමයි. ඒ කියන්නේ අපිට ඉල්ලුමට සැපියුම දෙන්න බෑ. හරි? මේක ඉල්ලුමට සැපියුම දෙන්න බෑ අපිට. ඒතර රජයෙන් කරන වරක් තමයි කුරුඳු පැල ලබා දෙන්නේ ඉඩම් හිමියන්ට නෙමෙයි. පොරණ කියලා දෙන්නේ ඉඩම් හිමියන්ට නෙමෙයි. කෘෂිකර්ම නිලධාරීන් ඉන්නෝ ඒ මුලින්ම කරන්නේ මම කලින් වීඩියෝ එකක් කියලාදී ඒගොල්ලෝ ගන්න ඒගොල්ලෝගේ හිතවත් කට්ටියට. අවුල් වල උදවියට ඒතර නෑ පිරිස වලට තමයි ඔය පැල වෙන් කරගන්නේ. නමුත් මේ අවුරුද්දේ පැල හිටවන්න නැතුව ලබන අවුරුද්ද වෙනකන් ගෙදර දිලු දිනවා. හරි? පොරත් එහෙමයි. තේ ගහක් තේ පොර ටිකක් දුන්නත් තේ ගහක් නෙමෙයි තමයි ඒක දෙන්නේ. කුරුඳු පොර ටිකක් දුන්නත් ඒක දෙන්නේ කුරුඳු පොර ගහක් නැති මිනිස්සුන්ට. ඉතින් මේවා ඉඩම් නිසි ක්‍රමයේ දෙයකට ඉඩම් හිමියන්ට ලබා දෙනවා නම් ඉඩම් හිමියන්ට ඇත්තම කියනවා නම් සෑහීමකටපත් වෙනවා හේතුවලින්. එතකොට ඒ දේවල් වලින් ඇත්තම ලොකු දෙයක් කරන්න පුළුවන් මේ ඉඩම් හිමියන්ට. ඉඩම් හිමියෝ සෑහෙන මේකේ සෑහෙන මහන්සියක් කරනවා මේ කුරුඳු ව්‍යාපාරයේ මේ ගොඩ ගන්න. ඉතින් මේක රජයේ වගකීමක් තමයි මේවා හරිය නිසි ආකාරව බලලා ඉවරයි. හරි? දැන් මේකෙන් කොච්චර කොමිස් ප්‍රමාණයක් මම දන්නේ ඇත්තම කියලා කොමිස් ප්‍රමාණයක් කාටද මේක යන්නේ කියන එක හොදී අපි ඇත්තම පිටරට මිල බලනකොට අපිට කුරුඳු කිලෝ එකක් රුපියල් 20000යි 15000ක් අතර ලොකු මිලකට යනවා. හරි? මේක ඩොලර් එකේ පස්සේ යන්නේ නෙමෙයි. මේක තියෙන්නේ අවභාවිත සහ අවතක්සේරුවට ලක් කිරීම කුරුඳු. ඒ කියන්නේ
අපවිත්‍ර කුරුඳු අපනයනයට සූදානම් කිරීම තමයි ප්‍රධාන හේතුව මිල පහළ යන්න මේකේ. ඒතර ඉස්සරහදී දැන් මේ යන විදිහට කුරුඳු මිල වැඩි වීමක් වෙයිද? අනිවාර්යෙන් කුරුඳු මිල වැඩි වීමක් වෙනවා කියන්නේ දැනට ඇල්බා ස්ට්‍රාගේට් වල මිලක් තියෙනවා. හරිද? ඒතර ඇල්බා වලට මිලක් තියෙනවා. එතකොට C5 ස්පෙෂල් මිලක් තියෙනවා. නේ? එතකොට ඇයි ඒවයි මිල පහළ බයින්නේ නැත්තේ? එනොත් වෙළඳ පොලේ රුපියල් 4000 පැනලා ඒ කුරුඳු වල මිලක් තියෙනවා. හරි? ඒ කුරුඳු ඒත් අපවිත්‍ර නොකරන නිසා. නමුත් දැනුත් මම මේ ව්‍යාපාරය පටන් ගත්තේ මම ගාවල මහත්තුරුන්ට ඒතර ඒගොල්ලෝ එන්නේ තලුම් කට්ටියත් එක්ක එන්නේ. ඒතර මට උපදෙස් දෙන්න පුළුවන් මේ දේ මෙහෙම කරන්න එපා. හරි? මේ කුරුඳු කෝට්ටක් දැන් මේ දැන් අපි කියමු මේ ස්ලා ග්‍රේඩ් එකට. හරි? දැන් මේ ග්‍රේඩ් එකට ඇත්තම කියනවා හොඳ කුරුඳු හන්දි කරලා තියෙන නිසා මේ කුරුඳු ඒගොල්ලන්ට කඩලා කෑම වලට දාන්න පුළුවන්. මේකට අර මම ඉස්සෙල්ලා කියන්න වගේ ජරාව හන්දි කරලා තිබුණේ ගන්න නැහැ. ඒකයි මේවත් ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේ කුරුඳු වලට අර කැෂිය තත්ත්වයටපත් කරොතින් වෙන්නේ ලංකාවේ කුරුඳු වලට තැනක් නැති වෙනවා. නමුත් දැන්ට මේක හරි පවතින්නේ මේ ඇල්බයි ස්පෙෂල් C5 ගේට් තියෙන තමයි දැනට මේ මිල මේ ලංකාවේ පවතින්නේ. එතකොට H1 H2 වලට හොඳ මිලක් ලැබෙන්නේ කොච්චරද? H1 වල මිලක් හදයි. H1 වල මිලක් හදයි. මේ H1 මේගොල්ලෝ දැන් මේ H1 තියෙන්නේ මේකේ තනි කර තියෙන ඩස්ට්බින්. අපි දැන් මේවා සාමාන්‍ය ඩස්ට්බින් කියන උඩට කැලක් ගත්තා බලතේ සාමාන්‍ය මොකක්ද තියෙන්නේ කියලා H1 H2 වල. හරි? දැන් මේ H1 H2 වල තනි කරම බලන්නකෝ තනි කර අපවිත්‍ර කුරුඳු තියෙන්නේ. ඉතින් මේවට හරිද? මේවා දාලා හන්දි කරා නම් කලින් යවුවා වගේ මේ H1 වලට මේ පට්ට දාලා හන්දි කරලා යවුවා නම් මේ ප්‍රශ්නේ ඉවරයි. හරි? ඉතින් H1 වලට මිලක් තියෙනවා. දැන්ට ඉතින් ඉන්දියාවේ මිලක් තියෙනවා. ඒගොල්ලෝ කැෂියා කුරුඳුත් එක්ක ඇත්තම ඉන්දියාව කට්ටිය මේවා අරගෙන කවලම් කරලා ලංකාවේ කුරුඳු බාලා කරනවා. ඉතින් මේකට කවුරු හරි කුරුඳු අමාත්‍යාංශයෙන් හරි එක්ක 30 කොට තියෙනවා පරීක්ෂණ ආයතන මේවා කියලා දැනුවත් කිරීමක් නැහැ. ඒගොල්ලෝ කරන්නේ මේ සතියක් දෙකක් මුල දුන්නා සහතිකයක් දුන්නා යවුවා. ඔය 30 කොටේ එකන් පැණි ඉන්න කට්ටිය එන්න කියන්නකෝ මාත් එක්ක රිසර්ච් එකක් ගන්න කුරුඳු ගැන. හරි කුරුඳු ගැන මොකෝ ඔය කුරුඳු ගැන සම්පූර්ණ වල්මියෝ කනවට. හරි කුරුඳු කපන විදිය. හරි එකම කෙනෙක්වත් අද වෙනකන් කිසිම කෙනෙක් මේවට උත්තර දුන්නේ නැහැ. හරි ඔය රිසර්ච් පහ මම සොයාගත්තේ. හරි Cinnamon Amugoda තමයි පැල එක මේ අයින් කරා. හරි ඒක මම ඔයාලට දෙන්න පෙන්නුවා පැල 2 එකෙම 3 එකෙම 4 එකෙම. මම දැන්ට අක්කර 400 ගණක් කෝල් දෙනවා. හරි එතකොට 80% කියලා දෙනවා කුරුඳු ඒ කියන්නේ මං ගාව හිතේ මුකුත් හොර මුකුත් නැහැ. 80% මම හැමෝටම කියලා දෙනවා මේක. නමුත් දැන් මේ ගැන 80% කියන තමයි මේ ව්‍යාපෘතිය ආරම්භ කරේ. මොකද උනේ මට මේ විදිහට කුරුඳු දුන්නොත් මම ඕකට ඇත්තම ලොකු මුදලක් දෙනවා. ඇත්තම අදත් මම ලොකු හැමෝටම ඒ කියන්නේ හිත සතුටු වෙන්න මිලක් දුන්නා. මට මේ දේ හරියට කියන දුන්නොත් මම කුරුඳු ව්‍යාපාරයේ ඉහළම තැනකට යනවා. Cinnamon Amugoda channel එකෙන් ඉහළට ගියා වගේම Cinnamon Choice Amugoda ව්‍යාපාරය ඉදිරියේදී ලොකු ව්‍යාපාරයක් වඩපත් වෙනවා. ඔයගොල්ලෝගේ සහාය නැත්නම් බෑ. තල්ල මහතුරු අනිවාර්යයෙන්ම ඉඩම් හිමි දැනුවත් ගන්න මේකෙන් දැනට මේ වැඩිච්ච වලින් ගොඩ එන්න කොහොමද කියන එක. වැඩිච්ච වලින් ගොඩ එන්න ඕන ඉස්සෙල්ලා. ඒකෙන් ගොඩාට පස්සේ තමයි මේ කුරුඳු ව්‍යාපාරයට ඇත්තම සාර්ථකත්වයක් තියෙන. මම ඇත්තට මේ භවන පැත්ත ඇතලා ටිකක් තල්ල පැත්තට මහතුරු දෙස් දෙන්නයි මේ වගාව මේ කුරුඳු ව්‍යාපාරයට අත ගෙහුවක් කරනවා. මේවා ක්‍රියේට් කරලා තෝරලා යවන්න ඕන නිසා. ඊට අමතරව අවශ්‍ය වශයෙන් මුත් කීමට පණිඩයක් තියෙනවා තැලුම් කරවන්න සහ වතු හිමියන්ට. තැලුම් කරවන්න මෙහෙමයි. දැන් සාමාන්‍යයෙන් කුරුඳු තල්ලකට මම නිතරම කියලා දෙනවා වෙලුම් පටි වලින් වෙලන්න එපා කියලා. හරි? වෙලුම් පටි වලින් වෙලුවන් පස්සේ වෙන්නේ ඇත්තටම කියනවා නම් හරිද? මේ අපි දැන් මේ කෝට්ට අඟල් 5ට කට් කරනකොට හරි මේ කට් කරනකොට වෙලුම් පටි වලින් වෙලලා තිබ්බම පස්සේ මේක මෙහෙම ඇම්බරීමක් එනවා. එහෙනම් ඇම්බරීමක් තමයි මේ පැත්තේ මේක බෙලනවනේ මේ තද කරලා නෙවෙලන්නේ අතේ. ඉතින් එහෙම කුරුඳු වෙලීමට අවස්ථාවක් නැහැ. හරි? මේක වෙලලා ඒක මෙහෙම වෙලනවා අඩුවානේ වැලේ කෙලින් කියලා පැය 12කින්වත් මේ ගැප් එක අයින් කරන්න ඕනේ. මේ පටිය. හරි? එහෙම දැන් මේකනේ මේවට ඔක්කොම ක්‍රම සොයා ගන්න මේගොල්ලෝ. දැන් මේවා ඉස්සර දිච්ච ක්‍රම නෙමෙයි වෙලුම් පටි අනයි මේක හරි. ටක් කරලා වෙලුම් පටිය රබර් පටි කපලා ඒක පැක් කරලා එවන්න. හරි? ඉතින් මිනිස්සු මේකට පුරුදු වෙනවා. ලේසි කරන පට්ටය හදා ගන්නවා ඇකිලි දෙලි සාමාන්‍ය මේ වගේ ඇකිලි දෙලි ඉස්සර දැම්මේ කට්ට වලට දැන් මොකද ගන්නේ ගොරොසු දෙලි ගහනවා ඇතුළට හන්දි කරනවා පුරවනවා බඳිනවා දෙනවා ඉතින් මේ ව්‍යාපාරය ඉවරයි මේ ව්‍යාපාරය ඇතුළම Cinnamon Amugoda choice එකේ මේක මම එක නම වෙනස් කරලා මේ කරේ Amugoda Cinnamon Amugoda නම වැට් කරලා අලුත් නමක් ඒ කියන්නේ Cinnamon Amugoda channel එක යනවා වගේම Cinnamon Choice Amugoda ලෝකෙම
ජනප්‍රිය කුරුදු කියන්නේ ජපානයේ ඕස්ට්‍රේලියාවට හැම රටකම යවන්න තමයි බලාපොරොත්තුව. ඉදිරියේදී සිනමන් වල ලොකු ජයග්‍රහණයක් වේවි. කැලුම් කරුවන්ගේ සහයෝගය ඇත්තම 100%ම ඕනේ. නැත්තම් නම් බෑ. මට ඇත්තම රජයෙන් තාම කතා කරලා රජයෙන් කතා කරලා මට තේරෙන ඉස්කෝලේ දාන්න කියලා කුරුදු ගන්න කියලා මම ලස්සන කුරුදු කරලා මේ ව්‍යාපාරේ ඉහළම තැනට ගේනවා. දැන් අපි මම ඇත්තම අපි සාමාන්‍ය මේ හැංගිච්ච මිනිස්සු මේ ලංකාවේ අපි මෙහෙම දෙයක් කරලා මිනිස්සුන්ට ඉදිරිපත් කරගෙන මිනිස්සු ඇහෙන්නේ මාත් එක්ක. මම අපි මේ ලපිටරට මිනිස්සු මාව ඇහෙන අගුවේ තියෙනවා. ලංකාවේ රෝල් වලින් මම ගෙනාපු රෝල් ගමන් තාම දැන් නැහැ මොකෝ ඒ සල්ලි ඒ රටින් සල්ලි නැහැ මම ඊට මොකක්ද මේ ලංකාවට ගෙන්නගෙන තියෙන්නේ. අපි ඒ වගේ දැන් මම හදන්නේ මේ ව්‍යාපාරේ කුරුදු ව්‍යාපාරේ හරියට කරලි වෙලා සල්ලි රටින් ලංකාවට ගෙනන්න ජනාධිපතිතුමාට දැනුත් පුළුවන් මේක හරියට අත ගැහුවොත් මේ කොමිෂන් නවත්තලා අපිට සහායයක් වශයෙන් ඇවිල්ලා මේක දැක්කොත් හරි දැකලා වෙලා මේක මේ මුළු මම ඇත්තටම මම ඔබිලේ ඇවිල්ලා මම ට්‍රේනින් දෙනවා හැමෝටම මම මුදල් අවශ්‍ය නැහැ මේ ව්‍යාපාරේ ගොඩ ගන්න නේද මේ කැලුම් කරවම ගොඩ ගන්න හැමෝම කියනවා මේක ප්‍රශ්නයක් තියෙන්නේ ඩෝලර් එක වැඩි වෙනවා ඩෝලර් එක අඩු වෙනවා නමුත් දැන් ඩෝලර් එක 2220 දී පුරුදු 3000ට තිබ්බා දැන් ඩෝලර් 320 ගිහිල්ලා එහෙනම් තියෙන්න ඕනේ 4000 බලලා මේක ඩෝලර් පස්සේ නෙවෙයි අපවිත්ත කුණු දැවිලි එතරම් කලම් කරමු සහයෝග ශීර්ෂියක් අවශ්‍යයි ඔබට ජය වේවා